ඇයි දැන් FPV drone එකක් දැන් build කරන්න කීයක් කියයිද? ඔක තමයි දරුණු ප්‍රශ්නයක්. ඒක දරුණු ප්‍රශ්නයක්. උත්තර දෙන්න අමාරු ප්‍රශ්නයක් ඒක. ඇත්තටම අපි ඉස්සර නම් කිව්වේ ඩ්‍රෝන් එකක් 50කට වගේ බිල්ඩ් කරගන්න පුළුවන් කියලා. මේ 50 කියන්නේ මීට වඩා අඩුවට බිල්ඩ් කරපු කට්ටිය ඉන්නවා. හැබැයි ඒක කොච්චර කාලයක් පාවිච්චි කරාද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. අපි කියන්නේ ඩීග්‍රේඩ් වෙන එක අඩු කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ඩ්‍රෝන් එකක් අපි ඒ කාලේ කිව්වේ 50කට වගේ කොට දාන්න පුළුවන් කියලා. දැන් නම් මම හිතන්නේ 75ක් 80ක්වත් වෙනවනේ. හිතන්නකෝ ෆ්ලයිට් කන්ට්‍රෝල් එක 20ක් වෙනවා. ESC 4-in-1 එකත් drone එක විතරක් ගෑව කියන්නේ. ඔව් ඒක 4-in-1 ESC එකකුත් වෙනවා 20ක් 23ක්. එතනම 40ක් වෙලා ඉවරනේ. ඒතකොට ඉතුරු පොඩි කෑලි ටිකත් එකතු වෙනකොට 80ක් ලක්ෂයකට විතර ලඟ වෙනවා. ඉතින් කරන් දෙයක් නැහැ. ඉන්ෆ්ලේෂන් කියන්නේ ඒක තමයි. 30000කට අඩුවෙන් ඩ්‍රෝන් එකක් ගන්න තියෙනවද? දුක තමා මල්ලි. ඒ ගාන්ට නම් නෑ පුතේ. ඒ ගාන්ට මං හිතන්නේ දැන් ටොයි ඩ්‍රෝන් එකකුත් නෑ 20000කට අඩුවෙන්. ඉතින් හොඳම දේ තමා ඩ්‍රෝන් එක එකපාර හදාගන්න සල්ලි නැත්තම් කෑල්ල එකතු කරලා හිමින් සිරිය හදන එක. මොකද අපි පටන් ගත්තෙත් එහෙම. මගේ පළවෙනි ඩ්‍රෝන් එක හදාන්න මම හිතන්නේ මම මාස 6ක් විතර කෑලි එකතු කරා. ප්‍රදීප්ටත් මම හිතන්නේ ඒ වගේ අත්දැකීම් තියෙන අතීතයක් තියෙනවා. ඉතින් එතකොට අපිත් එකපාරම ආවේ නැහැ. පළවෙනි ඩ්‍රෝන් එක හදලා ඒක ක්‍රෑෂ් වෙන ගමන් ඒකෙන් ප්‍රැක්ටිස් කරන ගමන් තමයි දෙවෙනි ඩ්‍රෝන් එක හැදුවේ. ඊට පස්සේ ඒකෙන් තුන්වෙනි එක හැදුවා. ඒ වගේ තමයි අපිත් ආවේ. අපිත් මේ එකපාරම සල්ලි ගහක් කොල්ලලා ඒ ඩ්‍රෝන් එකක් අරගෙන ආවේ නැහැ. ඉතින් ඒ ඉවසීම කියන එක FPV ඩ්‍රෝන් වල FPV සීන් එකේ සහ මේ ඩ්‍රෝන් සීන් එකේ ඉවසීම කියන එක නම් අනිවාර්යෙන් තියාගන්න වෙනවා. මොකද මේක ඉවසීම අනිවාර්යයි මේ හොබි එකට සහ මේ කතන්දරයට. ඉවසීම ඒක නම් ප්‍රගුණ කරන්න වෙනවා. සෝරි තමා. වෙන උත්තරයක් නැහැ ඒකට. අයියේ දැන් FPV බිල්ඩ් එකක් කරන්නේ. දිනෙට කියන් තියෙන්නේ තරගම තමයි. ෆුල් බිල්ඩ් එකක් කියන්නේ Google transmitter charger battery ඔක්කොමත් එක්ක යනවා නම් ලක්ෂ 2කට විතර ලඟ වෙන්නේ ආවි දැන්. කරන්න දැන් අපි ඉස්සර එකමාරක් වගේ කිව්වේ. එකමාරත් 1.20 අපි ඉස්සර කිව්වේ සාමාන්‍ය එකකට අඩුවෙන් ඔක්කොම ටික ගන්න පුළුවන් වගේ තිබ්බා. ඉතින් මට්ටමේ බිල්ඩ් එකක්. මොකද ඒක මෙහෙම ඉතින් ඩොලර් එකේ රේට් එකත් එක්කද ඩොලර් එක 180කට තියෙන කාලේ වගේ තමයි අපි ඔය ඔක්කොම පටන් ගත්තේ. දැන් ඩොලර් එකම දැන් 380ක් වෙනවනේ. එතකොට ඒ කියන්නේ ඩොලර් එකක් දෙගුණයක් වැඩි වුණාට පස්සේ බඩුවල ගණන් දෙගුණයකට වඩා වැඩි වෙනවා. මොකද දැන් අනිත් එක අර සිලිකන් චිප් වල ෂෝටේජ් එකක් තියෙනවා. ඊළඟට මැනුෆැක්චර් කොරෝනා වලින් පස්සේ මැනුෆැක්චරින් කරන ඒවායි පොඩි රෂ් එකක් තියෙනවා. ඒවත් එක්ක මැනුෆැක්චර් කොස්ට් එකත් වැඩි වෙලා තියෙනවා. ඒකත් එක්ක අපේ ඩොලර් එකට කෙලවෙලා තියෙනවා. ඉතින් ඔක්කොමත් එක්ක ගත්තම ලක්ෂ 2ක්වත් අතේ තියාගෙන තමයි මුල ඉඳන් පටන් ගන්න ඕන. පටන් ගන්න වෙන්නේ එකපාර හදනවා නම් නැත්තම් කෑල්ලෙන් එකතු කරලා ෂේප් එකේ හදන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඉවසලා කෑල්ලෙන් එකතු කරලා හදන එක හොඳයි. හදිස්සි වෙලා තියෙන කුණු ගොඩක් ගන්නවට වඩා